කොහොමද ඔයාලට ඔන්න ඉතින් අද මං හිතුවා වෙනස්ම වීඩියෝකින් ඔයගොල්ලන්ව හම්බෙන්න කොළ පාටට කොහොමද බෝංචු ගන්න කියලා තමයි අද මං කියලා දෙන්න හදන්නේ මෙතන මම දාලා තිනු ඕනි ඉන්ග්‍රීඩියන්ට්ස් අමු මිරිස් රම්පේ කරපිංචා සුදු ලුණු බී ලුණු රතු ලුණු තිනන රතු ලුණු ගන්න ඊට පස්සේ අපිට ඕඩි වෙනවා පොල් කිරි තුන පහ කුරුඳු කහ උම්බලකඩ මෙතන මං ගන්න තියෙන ඕඩු හලට එතකොට ලුණු සහ මිරිස් චුට්ටක් ඔයාලා කැමති නම් මිරිස් දාන්න පුළුවන් නැත්නම් මිරිස් නොදා ඉන්නත් පුළුවන් මම මෙතන ලප්පටි වයින් බෝංචි අරන් තියෙනවා මුලින්ම කරන්න ඕනි බෝංචි ටික හොඳට හොදලා අරගෙන නූල් ඉවත් කරගන්න එක ඊට පස්සේ අපි බෝංචි ටික මේ විදිහට කපා ගන්න ඕනි. සමහර බෝංචි කඩලත් උයනවා. හැබැයි මම අද බෝංචි කපලා උයන්නේ මෙන්න මේ විදිහට ඇන්ගල් එකට හිටින්න බෝංචි ටික ඔයාලා හීනියට කපා ගන්න. එතකොට බෝංචි ඉක්මනින් තැම්බෙනවා. කොළ පාටට බෝංචි උයනකොට මෙන්න මේක වැදගත් ටිප් එකක්. මේ බෝංචි ටික බෝල් එකකට දාගන්න ඊට පස්සේ බෝංචිකට ඕනි ලුණු ටික එතකොට සුදු ලුණු ටික ඒ වගේම තමයි ඔක්කොම අමුද්‍රව්‍ය ටික මේ විදිහට චූටිවට අපි කපා ගන්න ඕනි ඒ කපාගත් ඔක්කොම අමුද්‍රව්‍ය ටික අපි අර බෝංචි දාපු භාජනයටම දාන්න ඕනේ. ඊට පස්සේ ඔක්කොම කුඩු බඩු ටික මේ බෝංචි භාජනයට එකතු කරලා අපි හොඳින් කවලම් කරගන්න ඕනි. කොළ පාටට බෝංචි උයනකොට රස වගේම තමයි ගුණයක්. එළවලු ඕනවට වඩා තැඹුවාම ඒකේ ගුණ යනවා කියලා මම අහලා තියෙනවා. ඒ නිසා නිතරම අපේ ගෙදර හදන්නේ මං කොළ පාට උයන බෝංචි කරිය අපේ හස්බන්ඩ් ගොඩාක් ආසයි ඒක ගන්න. මේ අමුද්‍රව්‍ය ඔක්කොම ටික අපි හොඳට මික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ භාජනයක් ලිපේ තියන්න ඕනේ. මත ගින්දරේ තමයි අපි මේ බෝංචි එක කුක් කරගන්නේ. ඊට පස්සේ ඒකට තෙල් ටිකක් දාන්න ඕනේ. තෙල් ටික රත් වෙනකොට බෝංචි ටික මේ විදිහට දාන්න ඕනේ. දාලිවල හොඳින් කවලම් කරගන්න ඕනේ.
මේ විදිහට හොඳට කවලම් කළා අපේ පියනකින් මේ බෝන්ච් ටික වහලා මද කින්නරේ විනාඩි දෙකක් විතර පිස ගන්න ඕනි. විනාඩි දෙකකට පස්සේ අපි නැවතත් මේ බෝන්චි කඩිය පියනින් ඇරලා හොඳට මිශ්‍ර කරගන්න ඕනි. ඊට පස්සේ අපි අර කලින් තියාගත්ත උකු පොල් කිරි ටික මේකට එකතු කරන්න ඕනි. කිරි ටිකත් එකතු කරාට පස්සේ අපි ආයෙත් මේ බෝන්ච් ටික හොඳින් කවලම් කරන්න ඕනි. ආයෙත් අපි විනාඩි 3ක් වගේ මේක කිරි එකතු කරාට පස්සේ කුක් කරගන්න ඕනි. හොඳට මතක තියාගන්න ලිපේ ගින්දර වැඩි කරන්න එපා, සාමාන්‍ය මට්ටමින් තියාගන්න ඕනි. මොකද අපි මේ බෝන්චි එක උයන්නේ කොළ පාටටනේ. දැන් බෝන්චි ටික හොඳට උතුරනවා. විනාඩි 2ක් 3ක් ගියාට පස්සේ අපි ලිප ඕෆ් කරගන්න ඕනි. දැන් අපේ බෝන්චි මාළුව රෙඩි. විනාඩි 5න් 10න් බෝන්චි මාළු උයලා ඉවරයි.